සුබ දවසක් ගයිස්. අද කියලා දෙන්න යන්නේ ඔයාලා WhatsApp එක අප්ඩේට් කරත් ChatGPT add වෙලා නැත්තම් ChatGPT කොහොමද ඇඩ් කරගන්නේ කියලා. මෙන්න මේ නම්බර් එක කොපි කරගන්න. මම මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලා කොපි කරලා මේ වගේ ඩයල් පෑඩ් එකට ගිහිල්ලා පේස්ට් කරන්න. පේස්ට් කරලා මිස් කෝල් එකක් ගහන්න. ඊට පස්සේ මේ නම්බර් එකේ ප්‍රොෆයිල් එකට යන්න. මෙන්න මේ විදිහට යන්න. මේ ඔය වීඩියෝ කියන තැන ක්ලික් කරලා මේ WhatsApp දෙන්න. ඊට පස්සේ මේ වගේ WhatsApp එක දෙනවා ඔයාලගේ. ඊට පස්සේ මෙන්න මේ WhatsApp business කියන එක දෙන්න. ඒක නැත්නම් කොහොම හරි WhatsApp එකට කන්ටිනියු කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔටෝම ඇඩ් වෙනවා ChatGPT ඔයාලගේ WhatsApp එකට. මේක ඕන ෆෝන් එක කර හැකි ChatGPT වැඩ නැති තාම ඔෆිෂියල් දීලා නැති WhatsApp එකට. ඒ වගේ ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලත් කරලා බලන්න. වීඩියෝ එක වටිනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ගිහින් එන්නම්.